යෝ ඉතින් ඔයාලා අපේ තවත් රියැක්ට් වීඩියෝ එකකට එකතු වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ගොඩක් ඔයාලා වීඩියෝ බලනවා සබ්ස්ක්‍රයිබ් කරන්නෙත් නෑ, ඒත් එක්කම ෂෙයා කරන්නෙත් නෑ, මොකුත් නෑ, ලයික් කරන්නෙත් නෑ. තොපි නිකන් අර දයාබර ඔටුවෝ වගේ නිකන් මේක බලන් ඉන්නවා. ඉතින් එහෙම තේරුමක් නැති විදිහට මේක බලන්න එපා. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන හරි. ඉතින් මේ මේකට ලයික් එකක් එහෙම දාලා කමෙන්ට් එකක් එහෙම දාලා නිකන් ඔයාලා මේක පිස්සුවක් වෙන්න ඕනේ. මේ මැස්සෙක් ඇවිල්ලා වද්දෙනවා බා. මේ පලයන් මේ දැක්කනේ වන් ටැප් එකක් ගහන්න හිතෙනවා. නෑ නෑ ඒව ඕනේ නෑ. මේ ඉතින් ඔයාලා මේක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට මේ ඔයාලා Discord එකට මේ වීඩියෝ මීම්ස් දානවා හරිම අඩුයි. මම මේක Discord එකේ විතරයි මම මේක මීම්ස් වලට රියැක්ට් කරන්නේ Discord එකට දාන ඒවාට විතරයි. හරි. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම Discord එකට මීම්ස් දාන්න අමතක කරන්න එපා. මම මේක Discord එකේ ඔයාලා දාන මීම්ස් වලට විතරයි රියැක්ට් කරන්නේ. හරි. ඔයාලා Discord එකට ජොයින් වෙන විදිය වීඩියෝ එකේදී මං කියන්නම්. හරි. එහෙනම් අපි යන් වීඩියෝ එකට. බුම්. ඕකේ මම මුලින්ම ගිහින් නම් කොහොමද Discord එකට ජොයින් වෙන්නේ කියලා. ඉතින් ඔයාලා Play Store එකට ගිහලා Discord app එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට කෙලින්ම මගේ මේ පළවෙනි කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකෙන් ඔයාලා ක්ලික් කරන්න. එතකොට ඔයාලා Discord එක ඇප් එක ඕපන් කරගන්නේ. ඒකල ඔයාලා මගේ Discord server එකට එන්න. සර්වර් එකට ආවට පස්සේ ඔයාලට පැත්තෙන් පෙන්නයි මේ විදිහට මගේ Discord server එක. සර්වර් එකට එන්න. ඒකල සර්වර් එකට ජොයින් වුණාට පස්සේ ඔයාලට පෙන්නයි මේ විදිහට මීඩියා සෝන් කියලා. ඉතින් මීඩියා සෝන් එකේ තියෙනවා මීම්ස් කියලා එකක්. ඔයාලා මේ විදිහට මීඩියා සෝන් කියලා එක ඇතුලේ මීම්ස් කියලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාලට ප්ලස් අයිකන් එකක් ඒකට ආවට පස්සේ ප්ලස් අයිකන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මේකට වීඩියෝස් දාන්න, මීම්ස් දාන්න, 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 දාගෙන, දාගෙන යන්න තියෙන්නේ. හරි. හරි, එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි වීඩියෝ එක බලමු මීම්ස් මොනවද තියෙන්නේ කියලා. බිල්ලෝ මේක බලපන්. අපි බලමු. හසියා දාලා තියෙන වීඩියෝ එක බලමු. අර ගාන කඳුළු ගෑස් පේනවද? දිගට කඳුළු ගෑස්. හරහට ගානවා. අන්න අර බස් වල සාමාන්‍ය මිනිස්සු අර සාමාන්‍ය වෙන මෙතනට තව එකක්. ඔය පොලිසිය. අර පොලිසිය ගන්න. ඈ අපිට ගන්න. ඔයි ඔයි. අර පොලිස් කාරයත් ගහනවා බං. හරි බං, ඉතින් පොලිස් කාරයා බේරෙන්නත් එපැයි බං. ඒ වුණාට කිරි පොලිස් කාරයා ඉන්නේ බං ඌ. ඒව තමයි නේ බං, පොලිස් කාරයා වුණත් බේරෙන්න බෑ මචං. ඌත් ඒක කරේ මචං බේරෙන්නේ. නිමේස් මොනවද කියන්නේ? මැනික මේ මොකද? නෑ නිකන් ඉතින්. මෝටෙක් මා. මම මේ කියන්න හැදුවේ ඔයා නිකන් හිනා වෙද්දි දකුණු පැත්තේ පුරස්චාර්වක දත් පට්ට ලස්සනයි පැටියෝ. බොන්න ඕනි නම් පර්ස් අර පර්ස් එකෙන් 5000ක් අරන්, පර්ස් එකෙන් 5000ක්, පර්ස් එකෙන් 5000ක් අරන් බීලා එන්න. පිස්සු කෝලම. මැරෙලත් පැයක් ආදරේ චුට්ට. මොනවද බං මේ දාන්නේ? මොනවද බං පුරස්චාර්වක දත් ලස්සනයිලු. මේ මොනවද තොපිට පිස්සුද බං මේ මොනවාද බං මේ උඹලා ඩිස්කෝඩ් එකට දාන්නේ? නිමේස් තෝ හරියන එකෙක් නෙවෙයි. උඹ මේ පිස්සු හරකෙක් මේ තොට මේකට හිනා යනවට බල්ලෝ. තෝ මහා තොට පිස්සු ඩයලොග් උඹ හරි. ඒත් එක මේ තව එකෙක් හිටියා කවුද? මේ කා මේ පිස්සු හුටමෙක් මේ අයිම් කවි කියලා ඉන්නවා හරකෙක්. මේ කා මේ දාලා තියෙනවා බලපන් මේ කා මේ ඩිස්කෝඩ් එකට දාලා තියෙනවා මේක තනිකර මේ පිස්සෙක් මේ මූ මේ ලිංගික ඇරියස් කාරයෙක්. මේ කා මේ ජොනි සින්ස් මියා කලීෆා මේ බලපන්කො මේකා දාන පෝස්ට් මේ බලපන්කො මේකා තනිකර මේ ලිංගික ඇරියස් කාරයෙක්. තොට මෝල් කලන්තේ යකෝ. මේ ඇත්තටම මං කියන්නේ මේකට දාද්දි පොඩ්ඩක් අර මේ සාහසික වෙයන් ඈ. හරි සාහසික වෙලා. මේ තව එකක් දාලා තියෙන්නේ මේ කවුද? නිම්සර. මේක ආතල්. ඌ ආතල් ටිකක් දාලා තියෙනවලු ඈ. අපි දැන් මෙතන හිටියේ ඌ උට තාම ආවේ නෑ. යස්. අප්පා හුකන්න කැරි හුකන්න. මගේ අම්මගේ මගේ මං FBI ආවේ නෑ. මං FBI ආවේ මගේ සල්ලි වලින් මම මහන්සි වෙලා හම්බ කරගත්ත සල්ලි වලින් පුත්ත මං FBI ආවේ. මට හුකන්න කැරි හුකන්න. අඩෝ අඩෝ අඩෝ. අර අරුනේ සපුවල් එකේ හිටියේ කවුද බං අර අරු? අඩේ අඩේ. ඕයි උඹලා ආතල් ගගා මොනවද බං මේ දාන්නේ මේ වාරියක් නෑ. මෙවන් අසිරිමත් ජාතිය ජයෙන් උදාරයි. අපි ඒකවත් බලමු. කවුද හොරා? ඔය පොඩ පොඩ දන්නේ නැද්ද? කවුද හොරා? ඔය පොඩ පොඩ දන්නේ නැද්ද? කවුද හොරා? රනිල් වෙන්න ඇති. උඹේ තාත්තා වෙන්න ඇති. Much, much, much later. වාඩි වෙන හලෝ වාඩි වෙන වාඩි වෙන මේ මොනවද බං මේ? මම වාඩි කරන්න. උඹට පුළුවන් ද මාව වාඩි කරන්න? පාක්කයා. මාව වාඩි කරන්න බෑ. අර ඔහු කිව්වේ කවුද? ඔහු කිව්වේ කවුද? Run. ඒක නම් මරු හැබැයි. ඒක පොඩ්ඩක් කඩි තියෙනවා. මේ උඹලා මචං මේ මොනවද බං මේ මේක වැඩක් නෑ. මම දැන් මම මේ මේක ඇත්තටම මං මේ වීඩියෝ එක කරන්නේ මං මේක දාන්නේ නෑ කියලා මට හිතන් හිටියේ. ඒ වුණාට මං මේක දානවා. මොකද මේ වගේ වීඩියෝ එකක් දැම්මට පස්සෙවත් උඹලා මචං මේ මේකට ඒ කියන්නේ අර පොඩ්ඩක් අර හිනා යන වීඩියෝස් දායි කියලා මම හිතනවා. නැත්තම් මං මේක දාන්න නැතුව හිටියොත් ඔයාලා මේකට වීඩියෝස් දාන්නේ නෑ. ඒකින්ද මං දාන්නේ මේක. හරි. ඒක නිසාම තමයි මං මේක දාන්නේ. තරුෂ මොනවද දාන්නේ? තරුෂ අඩ ඔය වගේ විහිළු කරන්න එපා. Hashim. I just boss. Where are you, Mashu? I love you. I love you. I love you so much, Appa. I love you. I love you. I love you. Hey! අയ്യോ. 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 ආඩු ආඩු ඕ තිරිසන් වැඩ මචං ඒ වලන් ඈ. ඕයි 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 තිරිසන් වැඩ කරන්න එපා මචං. යෝ බොයිස් ඉතින් මම මේ වීඩියෝ එක එඩිට් කරලා මේක පස්සේ මේ කරන වීඩියෝ කෑල්ලක්. ඉතින් වීඩියෝ එක එන්ඩ් එක. ඉතින් එන්ඩ් එක මම පස්සේ රෙකෝඩ් කරන්නේ. ඉතින් එන්ඩ් එක කරද්දි මට මේ වීඩියෝ එක ගැන දාන්න හිතෙන්නෙම නැති වීඩියෝ එකක් තමයි මේ දැම්මේ. ඉතින් මේ වීඩියෝ එක මම දාන්නේ ඇත්තටම හෙන කලකිරීමකින්. මොකද ඔයාලා හොඳ මීම්ස් මේ Discord එකට ඇවිල්ලා ඔයාලා ෂෙයා කරන්නේ නෑ. ඉතින් ඔයාලට මම ආරාධනා කරනවා ඉතින් හොඳ වීඩියෝ දාන්න. නැත්තම් මට මේ රියැක්ට් චැනල් එක කරගෙන යන්න වෙන්නේ නෑ. ඇත්තටම දැන් බලන්නේ මේ වීඩියෝ එක සෝචනීයයි නේද මහත්තයෝ? හිනා යන්නේ නෑ නේද මහත්තයෝ? ඉතින් බල්ලෝ ෂෙයා හිනා යන්නේ නැතේ තොපි දාන්නේ නෑනේ බල්ලෝ අරකට හිනා යන වීඩියෝ. දැන්වත් දාපල්ලා අද ඉඳන් හැමෝම ප්‍රතිඥා දෙන්න. මෙතැන් පටන් කියන්න මාත් එක්ක. මෙතැන් පටන් මම Discord එකට හිනහ යන වීඩියෝ විතරක් දවසකට වීඩියෝ දෙක බැගින් දානවා දාන ලෙස ප්‍රතිඥා දෙමි. හරි එහෙනම් දැන් ඔන්න ඔයාලා ප්‍රතිඥා දුන්නා. එහෙනම් හැමෝම අද ඉඳන් දවසට වීඩියෝ දෙක ගාන දාන්න. වීඩියෝ දෙක ගාන 10 දෙනෙක් දැම්මොත් වීඩියෝ 20ක් වැටෙනවා. ඉතින් ඒ දාන ඔයා දාන්න එක වීඩියෝ එකක් දවසට දාන්න. ඒක හොඳ සුපිරි වීඩියෝ එකක් දාන්න. එතකොට අපිට මේ චැනල් එක ලස්සනට කරගෙන යන්න පුළුවන්. ඉතින් එහෙනම් බොයිස් හැමෝම ඊළඟ වීඩියෝ එක නම් සුපිරි වීඩියෝ එකක් දාන්න පුළුවන්. ඔයාලා හොඳ වීඩියෝස් දැම්මොත් අර නිකන් අර දකින නිකන් ගොන් කෑලි දාන්න එපා, ගොන් පාට් දාන්නෙම එපා. මේ හොඳ වීඩියෝ එකක් ඔයාලා දාන්න. ඉතින් එහෙනම් අපි ඊළඟ සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. ඉතින් ඔයාලා Discord එකට හොඳ වීඩියෝස් දාන්න. එතකොට මට සුපිරි රියැක්ට් වීඩියෝ ඔයාලට දෙන්න පුළුවන්. එහෙනම් බොයිස් අපි ගිහින් එන්න හැමෝටම ජය වේවා ගුණ පුරුදු සපුර කැලි කුඹුර අපි සෙට් වෙන ඊළඟ වීඩියෝ එකකින් හෝමීස් බයි.